නතර කළ නොහැකි රළ, අවසානයක් නැති සිසිලත් උණුසුමත් ගෙනෙන, විටක සංසුන් වී තවත් විටක බියකරු වෙන සිසිල් සුළඟ සුළු සුළඟ පවා වෙන දෑස් නොවසා බලා සිටිය හැකි එකම සරසවිය මහ සයුර. අභිරහස් වලින් පිරුණු ලෝකයක්. අපි දකින එළියට වඩා පහළ අඳුරු ගැඹුරු වල ජීවිත දහස් ගාණක් හැංගිලා. සෑම රළකම අපිට කතාවක් තියෙනවා. ඒ රළ තමා මහ මුහුදේ හදවත. කවදාවත් නවතින්නේ නැහැ. ඉර උදා වෙද්දිත් රාත්‍රිය එළඹෙද්දිත් මුහුද දිගේ හමන සුළඟ, ගස්වල කොළවල ගැටෙන හඬත් එක්ක අපේ වනයත් මහ මුහුදත් එකම සංගීතයකින් ගීතවත් වෙනවා. කැලෑවට ආසන්නයෙන් වාසය කරන සතුන් මේ මුහුදේ තෙත් සුවඳ හරහා යථා තැනට යථා වෙලාවට ගමන් කරනවා. හතරෙන් තුනක්ම ජලය, ඒක ලෝකයක්. කොරල් පර සහ විසිතුරු මසුන්ගෙන් පිරුණු වටිනාම දෙය නම් සොබා දහම විනාශ නොකොට ආදරෙන් රැකීමයි. මන්ද සොබා දහම අපිව රකිනු නිසාවෙන්. මේ වගේ සුන්දර දසුන් විස්තර තවත් නරඹන්න වනයේ හඬ YouTube channel එක subscribe කරලා තියාගන්න. ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් හමුවෙමු. ඔබට සුබ දවසක්.